අලුත් අවුරුද්ද මොක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුද්ද. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම පේන කොක් කියන කෝක කමින් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. අලුත් අවුරුද්ද මොක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුද්ද. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම පේන කොක් කියන කෝක කමින් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. අලුත් අවුරුද්ද මොක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුද්ද. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම පේන කොක් කියන කෝක කමින් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. අලුත් අවුරුද්ද මොක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුද්ද. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම පේන කොක් කියන කෝක කමින් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. අලුත් අවුරුද්ද මොක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුද්ද. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම පේන කොක් කියන කෝක කමින් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. ඈත අතීතක අමතක සෙනෙහේ හිතවත් කරනා සිහින පොතේ කවි දහසක් අතරේ නුඹමයි විඳිනා. ඈත අතීතක අමතක සෙනෙහේ හිතවත් කරනා සිහින පොතේ කවි දහසක් අතරේ නුඹමයි විඳිනා. ඈත අතීතක අමතක සෙනෙහේ හිතවත් කරනා සිහින පොතේ කවි දහසක් අතරේ නුඹමයි විඳිනා. ඈත අතීතක අමතක සෙනෙහේ හිතවත් කරනා.